වෙන්න තව මාස දෙකයි නේ අයියේ. ඒ වුණාට අපි නම් තාම හිටපු තැනමයි. කැලැන්ඩරේ නම් තව පිටු දෙකයි. අපේ හීන නම් තාම එහෙමම තමයි බං. කොච්චර නම් මහන්සි වුණාද නේ? අවුරුද්ද පටන් ගත්තේ හිතුවේ කොහොමද? කොහොම හරි බයික් එකක් ගේනවා. කොච්චර වැඩ කරත් හීන පස්සේ කොච්චර එළෙව්වත් හීන හීනම විතරයි. ඒක නෙමෙයි අයියේ. කොහොමද අර පොඩි එකාට අරන් දීලා තියෙන වණ්ඩිය? පහරන්නේ. අපි වගේ කොල්ලෝ කොච්චර කට්ටක් කනවද නේ ඒ වගේ වණ්ඩියක් බස්සන්න? මාත් නම් දැක්කා මේ පහුගිය ටිකේ ඔය Facebook එකේ එහෙම සෑහෙන්න ගියේ නේද? හැබැයි මෙහෙමයි කොල්ලට ඉතින් පොඩි වයසක් තියෙන්නේ නේ. ඒත් ඉතින් බං ඒක ඉතින් උගේ ලැබීම. මං දැක්ක ගොඩ දෙනෙක් ඒ මේවා කියලා බැනලා තියෙනවා. තමන්ගේ කැමැත්ත නේ ඉතින් නේද? හැබැයි ඉතින් මොනවා වුණත් මිනිහා ලක්කාරයා. අපේ අම්මලාට කොහෙද ඉතින් ඒ වගේ දෙයක් කරන් දෙන්න උවමනාවක්? කොයි වෙලෙත් කියන්නේ ඉගෙන ගන්න, ඉගෙන ගන්න, ඉගෙන ගන්න. ඕකනේ. එහෙම කියන්න එපා මල්ලි. පුළුවන්කම.